ඔය දවසට 500ක් විතර එනවා. නතර වුණා කියලා බෝම්බ බෙදව දැන් හැමතැනින්ම අර මේකයි කියන්නේ. ඉතින් ඔක්කොමත් එක්ක ඔය විදිහට කතා කරන්න අපිට කරදරයක් නෙමෙයි. අපිට ඕනේ මේක හෙට දැන් ඉවර වෙනවා නම් අපි කැමති. ඔය ප්‍රශ්නේ. ඒ කියන්නේ අපිට කරදර අපි ගහන්න කැමති. ඒ ප්‍රශ්න වැඩක් නෑ නේ. ඒක මේ මෙතන අයෝධ්‍ය එකට පොඩ්ඩක් ගිහින් බලන්න කිලෝමීටර් භාගයක් වගේ. ඒ වගේ ගහන්න. ඒව ඉන්දියන් නේ. ඉන්දියන් ගාන ඕනේ. එයාලා වෙනම තියෙන්නේ මේ අපිට තියෙන සංස්ථා මිනිස්සු. දැන් මේ වගේ අර තල්ලු කරන් එනකොට මිනිස්සු බලන්න දැන් මෙතන ඉඳලා කමක් නෑ. වැරද්ද කායේ තල්ලු කරන්නේ? තල්ලු කරන්නේ වැරද්ද. දැන් මාස ගාණක් ඕක දාලා. වැරද්ද කාගේද? අපේද? රජයේ වැරද්ද තමයි. රජයේ වැරද්දක් වෙන්නේ කොහොමද? තාම දෙන ටික නෑ. කරගෙන යන්නේ නැතුව. ඒක තමයි රජයේ සම්පූර්ණ වැරද්ද කියන්නේ අර ඇයි දන්නවද? මේ ඈ සංවර තැන් වල ගානවා. අනිත් එක රජයෙන් දැන් පෙට්‍රල් ගාන අඩු වෙලත් QR එක අඩු කරන්නේ නෑනේ, අයින් කරන්නේ නෑනේ. QR එක නවත්තලා තිබ්බා නම් QR එක නැත්තම් ඔත්තේ නැත්තේ නවත්තුවා නම් වැඩේ ඉවරයි නේ. ඔත්තේ නැත්තේ නවත්තුවා නම් වැඩේ ඉවරයි නේ. අපි කියන්නේ නෑ. අපි ලංකාවේ ලියුමුත් ගැහුවා. මං කියන්නේ අද DJ D D මොනවද DIG කෙනෙක් ආවා. ගැහුවේ නෑ. මේ එහා පැත්තේ කැම්ප් එකේ. ලොක්කා. යන්න බෑ. අනිත් කට්ටිය ගැහුවේ එයාට ගැහුවා ගැහුවා නම් අනිත් කට්ටිය එல்லாம் රණ්ඩු කරනවා අපිත් එක්ක. ඒ අර අපි අපිට ගහන්න බැරි කියලා. ඊට මේ කැමරා කියලා මේ වල ගේට් එක පුළුවන්. හෙඩ් එකට කතා කරලා හෙඩ් එක වහනවා කියලා. ඒවට කැමති නෑ නේ. නෑ බං මේ ඔය ඔත්තේ රේත් එක නම් පුදුම කරදරයක් තියෙනවා. ඔත්තේ නැත්තේ අයින් කරා නම් වැඩේ ඉවරයි. ඇයි දැන් මිනිස්සු අසරණ වෙනවනේ පාරේ තල්ලු කරන. දැන් අපිත් බලන්න වාහනේ දැන් තල්ලු කරන් ඇවිල්ලා පෙට්‍රෝල් නැත්තම් තල්ලු කරන් දැන් එන්නේ නේ පැලේකට. දැන් කැමති. එළිය වෙනකන් දැන් දාන්න පුළුවන් අපිට. ඔන්න ඕක නැති. ඔව් මේ තීරණ තියෙනවා. අපිටත් පුළුවන්. ඕක ඕක කියන එකෙන් තමයි මේ සෙල් ටික දැන් ඔය තවත් අර මේකයි අර තල්ලු කරා. දවස් තුනක් හැබැයි ඒක IUC කියලා විකුණනවා. එයාට ප්‍රශ්නයක් නෑ. අදින් තල්ලු කරා. ඔය විදිහට බ්ලොක් කරලා බ්ලොක් කරලා තමයි එවන්නේ. එයාලා එක දිගට තෙල් විකුණන්නේ කිව්වොත් ආණ්ඩුව තෙල් ගෙනල්ලා සල්ලි ගන්නවා. ඒක වගේ ප්‍රශ්න. ඉතින් දවස් ඒ හින්දා තමයි එයාලත් ඕක කරන්නේ. දවස් තුනක් ඒකයි වැඩේ ඔතන. දවස් තුනක් ගහනවා කියන්නේ එක දවසේ ගහන ඒවා නෙවෙයි. දැන් ඉවර වෙනවනේ. ඔය ගෙන්නන්න ඕනේ. ගෙදර සල්ලි නෑ ඊට පස්සේ. ඒකයි එයාලත් ඕක කරන්නේ. කරන්නේ. ඔතන ප්‍රශ්නේ තියෙන්නේ. හරි අයියේ මං ගිහිල්ලා නෑ. කට්ටිය කෑ ගහන අර කට්ටිය 15,000 කෙනෙක් ගහන්නේ. ඔය ගහන්න ඕනේ නෑ.